Yeah. So first we try to revise what we have discussed last week, then we continue. So what we are talking about is the multimedia. අපි මේ කතා බහ කර ඉන්නේ මල්ටිමීඩියා බහුමාධ්‍ය සම්බන්ධයෙන්. දැන් මෙතනදී අපිට මේක අත්‍යවශ්‍යයි අපි ඊළඟ පාඩමට. මොකද අපි මෙතනින් පස්සේ පටන් ගන්නේ වෙබ් ඩිසයින් කියන එක, වෙබ් සැලසුම් කරන එක. අපි කොහොමද අන්තර්ජාලය සඳහා වෙබ් පිටු හදන්නේ කියන එක. ඉතින් එතනදී අපි වෙබ් පිටුවකට දාන දේවල් තියෙනවනේ. අපි වෙබ් පිටුව සකස් කරද්දී ඒකට ඇතුළත් කරන දේවල් තියෙනවනේ. ඒත් මේ මල්ටිමීඩියා කියන්නේ ඒකේට අවශ්‍ය කරන කොටස් ටික. අපි මේක ගොඩක් වෙනලා කතා කරනවා. මම කිව්වා මීඩියා මාධ්‍ය කියලා කියන්නේ අපි අදහස් හෝමාරු කරන පාවිච්චි කරන යම් ආකාරයේ මාධ්‍යයක්. අපි අදහස් හෝමාරු කරන පාවිච්චි කරන විවිධාකාරයේ ක්‍රමවේද. අපි කොහොමද මෙතන අපි මුලින්ම කතා කරනවානේ අකුරු, වචන, ඉලක්කම් වගේ දේවල්, ඊට පස්සේ කටහඬ වගේ දේවල්, ඊට පස්සේ රූප වගේ දේවල්, ඊට පස්සේ වීඩියෝ වගේ දේවල්, ඊට පස්සේ ඇනිමේෂන්, සජීවීකරණ වගේ දේවල්. ඉතින් අපි මේ පාඩම තුළ කතා කරන්නේ මෙන්න මේ වගේ දේවල් කොහොමද හසුරවන්නේ කියන එක. විශේෂයෙන් මෙතන මල්ටිමීඩියා පාඩම යටතේ අපි කතා කරන්නේ මේ ග්‍රැෆික්ස්, චිත්‍ර ගැන. චිත්‍රණ කියලා අපි සාමාන්‍යයෙන් චිත්‍ර සහ රූප images. તો graphic කියන්නේ අපි සාමාන්‍යයෙන් අතින් අඳිනේවා, images pictures කියලා කියන අපි සාමාන්‍යයෙන් කැමරාවකින් ගන්නවා. අපි මූලිකව මේ කතා කරන්නේ මේ දෙක සම්බන්ධයෙන්. අපි වෙනම කතා කරනවා audio සම්බන්ධයෙන් චූටි දෙයක්. අපි කතා කරනවා video සම්බන්ධයෙන් පුංචි දෙයක්, ගොඩක් දේවල් නේ පුංචි දේවල් ටික. ඊට පස්සේ animation අපිට ගොඩක් වැඩිපුර කතා කරනවා. අපි කොහොමද සජීවීකරණයක් හදන්නේ, සජීවීකරණයක වැඩ කරන්නේ කියන එක ගැන පොඩ්ඩක් වැඩිපුර කතා කරනවා. ඕඩියෝ සහ වීඩියෝ බොහොම පොඩ්ඩක් කතා කරන්නේ ඕඩියක් සරලව හසුරවන්න, වීඩියෝ එකක් සරලව හසුරවන්න. ඒ පුංචි දේ ගැන අපි පොඩ්ඩක් කතා බහ කරනවා. එතකොට අපි මේ කතා කරන මල්ටිමීඩියා පාඩුවේ අපි කිව්වා පුංචි වචන ටිකක්. වැදගත් වෙන්නේ මේ පුංචි වචන ටික. මොකද විභාගෙදී මේවා ගැන අහලා තියෙනවා. අපි විභාගෙදී පරණ දේවල් ගැන බැලුවොත් අපිට විභාගෙදී මේ දේවල් ගැන විශේෂ ප්‍රශ්න කරලා තියෙනවා. නිසා අපි මේ පුංචි වචන ගැන හොඳට මතක තියෙන්න ඕනේ. කෙටි ප්‍රශ්නත් කිහිපයක් තියෙනවා. සමහර අවස්ථා කෙටි ප්‍රශ්නත් කිහිපයක් තියෙනවා. ඒ වගේම අර දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නේ කොටස් 10ක් තියෙන්නේ. එන්නේ කොටස් වලත් මේ ගැන අහලා තියෙනවා. ඉතින් අපිට මේක හොඳින් අවබෝධ වුණොත් ඒ ප්‍රශ්න වලට ඉතාමත් සාර්ථකව උත්තර දෙන්න පුළුවන්. අපි ඒකයි මේක වැදගත් කියලා කියන්නේ. මොකද මේ කොටසෙන් ලකුණු සාමාන්‍යයෙන් 3ක් 5ක් අතර ගාණක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. සමහරට 6ක් දක්වා වෙන්නත් පුළුවන්. So if you look at this part, sometimes you can get 3 to 6 marks from the exam. On the oral exams, you can get about 3 to 6 marks. That is very important. So easily we can gain that. අපිට ඒක පහසුවෙන්ම ගන්නත් පුළුවන්. ඒ නිසා අපි එදාට එක ටට්ට කරලා කතා කරගෙන යන්. අපි එදාට එක මතක් කරලා අපි ඉස්සරහට යන්. අපි කිව්වා පුංචි මේ රූපයක් පෙන්ලා කිව්වා මේ රූපය ගැන පොඩ්ඩක් තේරුම් ගන්න. වෙනකට පුංචි වචනයක් අහනවා මේ පික්සල් කියන වචනේ. පික්සල් කියන වචනේ. පික්සල්. අපි කිව්වා සාමාන්‍යයෙන් අපි කතා කරන මේ ඩිජිටල් ඉමේජස්, මේ සංඛ්‍යාංක රූප සකස් වෙන්නේ පුංචි තිත් වලින්. මේ පුංචි තිතකට අපි කියනවා පික්සල් එකක් කියලා. If you think about the images, how the images are created, images are normally made using tiny dots. These tiny dots are called as pixels. तो අපි තිරේ දකින පුංචි තිතක් අපි කියනවා පික්සල් එකක් කියලා. ඒතර සාමාන්‍යයෙන් අපි කතා කරන මේ ඩිජිටල් ඉමේජ් කියන ඒවා, සංඛ්‍යාංක රූප කියන ඒවා හැදෙන්නේ මේ පුංචි තිත් වලින්. එතකොට හැමතිස්සෙම රූපයක් ගැන කතා කරන රූපෙ දෙන මොනවද? පික්සල්ස්, තිත් තියෙන පුංචි තිත්. අපි දන්නේ පුංචි තිත්. ඒ නිසා මේ තිත් එකත් එක්ක අපිට ලොකු සම්බන්ධයක් තියෙනවා. We have a good relationship with these pixels, the dots. අපි මේ රූපෙ දිහා දැක්කොත් මම එදා පැහැදිලි කරා ඔයගොල්ලන්ට මේකේ වම් පැත්ත සහ දකුණු පැත්ත. ඒතර වම් පැත්ත රූපේ ඉතාමත් පැහැදිලිව පේනවා. මොකද මේ පික්සල් ගාන 256ක් වැඩි. ඒතර දකුණු පැත්තේ රූපේ අපිට ඒ වගේ පැහැදිලිව පේන්නේ නැහැ. මොකද මේ පික්සල් වැලියු එක 64යි. So if you look at the image here, the two sides, the left side image is clearer than the right side one, because left side use the 256 pixels, but right side use the 64 pixels. So what you can get is, whenever the pixel value is high, the quality of the image go high. It will be more clearer. අපි pixel value එක වැඩි වෙන්න රූපේ පැහැදිලි බව, රූපේ ගුණාත්මක බව වැඩි වෙනවා. ඉතින් ඔබට තමයි කිව්වේ resolution කියලා. resolution විභේදනය. ඒතර විභේදනය කියන එකේ සරල අදහස මොකක්ද? අපි යම් කිසි දෙයක් ගත්තොත් තිරස්ව සහ සිරස්ව කොච්චර තිත් ගණනක් තියෙනවද? In normal terminology, resolution means how many dots there is in vertical and
horizontal way. Vertical and horizontally how many dots are there? ඒක සරලව අදහස් ගන්න මේ resolution කියන එක. ඒ නිසා අපිට හැමතිස්සෙම resolution එක හොයාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ නිසා මම කිව්වා අපි සාමාන්‍ය අවස්ථාව ගැන කතා කරොත් අපි කිව්වොත් මේ වගේ පුංචි රූපයක් අරගෙන මේ රූපය අපි කිව්වොත් අඟලක් උසයි අඟලක් පළලයි කියලා. If you look at some kind of image, it is 1 inch height and 1 inch wide. අඟලක් උස අඟලක් පළ රූපයක් ගත්තොත් අපි ගොත් මේකේ DPI එක dots per inch නැත්නම් PPI pixels per inch 150යි කියලා කිව්වොත් නේද? DPI 150යි කියලා කිව්වොත් අපිට පුළුවන් මේකෙන් තිත් ගන්න හොයාගන්න. So if it says there is an image 1 inch height and 1 inch wide, so resolution is 150 DPI or PPI, both are same. So you need to find out how many dots are there. So අපි හොයාගන්න ඕනේ මේක තුල කොච්චර තිත් තියෙනවද කියලා. මම කියනවා මේ පැත්තට 150ක් තියෙනවා හරස් අතට horizontally මේ අතට උස අතට vertical අපිට තිත් 150ක්. So අපි කරන්නේ මොකද්ද? 150 වැඩි කරන්න ඕනේ. So that is the way how you calculate the number of dots in this image. So මේ පුංචි image එක තුල අඟලක් පහළ අඟලක් උස image එක තුල තිත් තියෙනවා 150 වැඩි 150. ඒ කියන්නේ 20500. So that has to be understood. මේක තේරුම් ගන්න ඕනේ. If you look at the image 1 inch height 1 inch wide, it is about 150 DPI. So then it will have dots 150 to 150. So total become 22,500 dots will be there. So අපි මේ කතා කරන image එක තුල තිත් 20500ක් තියෙනවා. ඉතින් ඒකම කිව්වා අපි මේ පින්තූර අපි ඇද්දොත් කරොත් අපි පින්තූර size එක විශාල කරොත් මොකද වෙන්නේ? මේකේ quality එක ගුණාත්මක බවට හානි සිද්ධ වෙනවා. So quality will lose. ඒ නිසා මේ තිත් ඇදිලා නේද? ඒතර මේ තිත් වල තියෙන වෙනස නිසා මේ රූපේ අපි කියන distortion. රූපේ විකෘති වෙනවා. නැත්තම් it go quality down. ඒකේ ගුණාත්මක බව අඩු වෙනවා. ඉතින් ඒ නිසා අපි රූපයක් වෙනස් කරද්දී පරිස්සම් වෙන්න ඕනේ. ඒ නිසා අපි දැන් ෆොටෝ එකක් එඩිට් කරද්දී පරිස්සම් මොකද ෆොටෝ එක එඩිට් කරපුවා හරියට එඩිට් වුනේ නැත්තම් මොකද වෙන්නේ? ෆොටෝ එක විකෘති වෙනවා. අර දිගපල්ල විතරක් නෙමෙයි ඒකේ තියෙන ක්වොලිටි එක ගුණාත්මක බවට හානි සිද්ධ වෙනවා. අපි නැත්තම් පින්තූරයක් පළල් කරාමනේ කෙට්ටු කෙනෙක් මහත් වෙලා හරි පින්තූරය ඇද්දොත් උඩ පැත්තට කොට කෙනෙක් දික් වෙලා හරි පෙනේ. ඊට අමතරව ඒකේ මොකද වෙන්නේ? අර ගුණාත්මක බව කියන ක්වොලිටි කියන එකත් අඩු වෙනවා. අපිට රූපේ පේන ටිකක් අපහැදිලි වෙලා මේ තිත් ටික එට මෙට නිකන් විදිහට බොඳ වෙලා වගේ පේනවා. ඒ නිසා අපි සාමාන්‍යයෙන් මේක වැදගත් වෙනවා ස්ක්‍රීන් එකේදී. It is important in the computer monitors. මේ පරිගණක තිරදී මේක වැදගත් වෙනවා. ඊට පස්සේ අපිට ගොඩක් වැදගත් වෙනවා අපි සාමාන්‍ය දේපාදින මේ කැමරා වලදී. If you think about the digital cameras or the camera in your phone, always we try to get a maximum pixel value. අපි හැමසෙම උත්සාහ කරන්නේ අපි කැමරාවක් ගනිද්දී නේද? අපි අහන්නේ මේ ඒකේ මෙගාපික්සල් ගාන කීයද? මෙගාපික්සල් කීයද? දැන් මෙගාපික්සල් දෙකක් කිව්වොත් අපෝ මදිනේ. ආද වෙනකොටනේ මෙගාපික්සල් 6 8 10 16 20 24 48 වගේ ලොකු ගණන් වලටත් යනවා. ඒතකොට වෙන්නේ ඒ ගන්න පින්තූරේ ක්වොලිටි එක ගොඩක් වැඩි වෙනවා. මොකද ඒකේ තියෙන පික්සල් ගාන වැඩි, ඩොට්ස් ගාන වැඩි. ඒතකොට ඩොට්ස් ගාන වැඩි කියලා කියන්නේ අපිට ගන්න රූපේ වඩාත් හොඳට පේනවා. වඩාත් පැහැදිලිව පේනවා. මොකද තිත් ගාන වැඩිනේ. ඒක නිසා. එතකොට ඒක නිසා ඒකත් අපිට වැදගත්. අපි සාමාන්‍ය ජීවිතේ පවා මේක වැදගත් වෙනවා. ඉතින් මම කිව්වා ඩිජිටල් කැමරාවකදී මෙගාපික්සල් ගාන තරම් නෙමෙයි. තව ගොඩක් ලක්ෂණ තියෙනවා. මේක එක ලක්ෂණයක්. So megapixel is basically the quality of the picture. ඒ නිසා අපිට පින්තූරේ වඩාත් ලස්සන වෙන්න මෙගාපික්සල් ගාන වැඩි වෙනවා. ඊට පස්සේ අපිට වැදගත් වෙන්නේ printer එකේදී. මම කව සාමාන්‍යයෙන් අපි ස්ක්‍රීන් එක කියන්නේ මේක PPI value එක කියලා PPI එක කියලා pixels per inch කියලා අපි මේක printer එකේදී වලදී කියන්නේ DPI කියලා dots per inch. ඉතින් සාමාන්‍යයෙන් අපි කොලයකට print කරොත් අපි අඩුම වශයෙන් 300 DPI print කරන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් print කරද්දී මේක 300 DPI print කරන්න ඕනේ. හැබැයි අපි කතා කරන මේක මේ ස්ක්‍රීන් එකේදී සාමාන්‍ය ස්ක්‍රීන් අපිට පේන්නේ ඒක 72 PPI නැත්නම් 95 PPI. පොත අපි සාමාන්‍යයෙන් දකින ප්‍රමාණය. તો අපි කතා කරන මේ මොනිටරේ රිසොලූෂන් එක මත ඒකේ PPI value එක අපිට හම්බ වෙන්නේ 72 PPI නැත්නම් 95 PPI. ඒ නිසා අපිට ඒකෙදි පොඩ්ඩක් අඩු වගේක් වගේ අපිට පේන මුතර දැන් ස්ක්‍රීන් එකේ වර්ණ පේනවනේ වර්ණ දිලිසෙන නිසා අපිට හොඳට ඒක පේනවා. DPI එක PPI එක අඩු නැහැ කියලා අපිට ලොකු වෙනසක් තේරෙන්නේ නැහැ. මොකද ඒකේ
අර එළිය විහිදවනවානේ. ඉතින් අපිට ඒක වැදගත් කලර් මොඩල් වලදී. අපි ඒක ගැනත් කතා කරා එදා. කලර් මොඩල් ගැන අපි ඉතින් දැන් පටන් ගන්න උත්සාහ කරන්නේ. රයිට්. ඊට පස්සේ අපි මේ කිව්වේ රූපයක් හැදෙන විදිය පික්සල් කතාව පුංචි තිත්නේ තියෙන්නේ. ඉතින් ඒ තිත තියෙන එක අපි එක සහ බිංදුව වලින් තමයි පෙන්නන්නේ. So always it use the ones and zeros to represent the images because digital image are make with 1 and 0. So 1 means the color is there, 0 means color not there. So අපි මේ කතා කරන රූපය හැදෙන්නේ මේ වගේ. බිට් වලින් තමයි හැදෙන්නේ. ඉතින් මම මේකත් ඔයගොල්ලන්ට පෙන්නුවා අපේ රූපයක් හැදෙන විදිය තේරුම් ගන්න. So අපිට මේකෙන් තේරුම් ගත්ත හැකි ඇත්තටම අපි දකින රූපයක් කොහොමද හැදෙන්නේ කියලා. දැන් මෙතන අපි ඉන්නේ කළු සුදු මේක ඕනම වර්ණයක් අල්ස කරන්න පුළුවන්. So here I showing only the black and white picture, but you can put any kind of a color to that image. ඉතින් අපි ගෝ මල්ටිමීඩියා කියන්නේ මොකක්ද කියලා මතකයිනේ නේද? මල්ටිමීඩියා කියන්නේ මොකක්ද කියලා? Multimedia is use of computers to create, represent, store and transmit text, graphics, audio, video, animation and other interactive features. අපි කතා කරන මේ පාට text කියලා අපි කියනවා පෙළ කියලා කියන්නේ චිත්‍රණ graphics ශබ්ද audio සලරු video animation සජීවීකරණ අන්තර්ක්‍රියා කරන interactive actions. So all these are managed by the multimedia part. So අපි ගියා මේ multimedia තියෙන මූලික සංරචක අඳුර ගන්න. ඔයාලට මතකයි මේ සංරචක ටික. So basically there are 5 different components, 5 different elements in multimedia. So one side we call as static elements ස්ථිතික සංරචක. ඒ කියන්නේ සංරචකයේ තියෙන දේවල් වෙනස් වෙන්නේ නැහැ. ස්ථාවරව තියෙනවා. So content of the element will remain. It doesn't change frequently. නිතර වෙනස් වෙන්නේ නැහැ. අපි ඒ වගේ වට කිව්වා ස්ථිතික සංරචක කියලා. static elements කියලා. අපි අතර කිව්වා ගතික සංරචක dynamic elements කියලා. ඒවයි අන්තර්ගතය නිතරම වෙනස් වෙනවා. අන්තර්ගතය නිතර වෙනස් වෙනවා. ඉතින් අපි දැක්ක මොනවද ස්ථිතික සංරචක කියන්නේ කියලා. So we have identified what are the static elements. Basically the text. අපි කියන්නේ මේ අකුරු වචන ඉලක්කම්. එතන අපි කියන්නේ text කියලා. ඒක අපි ගාමේ graphics and images. graphic කියන්නේ අතින් අඳින දේවල්. images කියලා කියන්නේ කැමරාවකින් ගන්න ඒවා. ඉතින් ඒවත් දෙකම ඇත්තටම අපි කිව්වේ නිශ්චල ඒවා තියෙනවා. හැම ඔකට කිව්වා රූප වර්ග දෙකයි. එකක් තමයි static images අනිත් එක dynamic images. නැත්නම් still images, moving images. ස්ථාවරව තියෙන රූප නිශ්චල රූප කියලා කියනවා. අන්ත අපි කියන්නේ වැඩ කරන moving working pictures. අපි ඒව තමයි ඇත්තෙන්ම ගන්නෙ animation නැත්නම් සජීවීකරණ කියලා. ඒතර අපි මේ දකින කාටූන් කියන්නේ මොකද? සජීව. ඇත්තම සජීවීකරණයකදී වෙන්නේ කොහොමද කියලා අපිට තේරෙන්න ඕනේ. අපි කරන්නේ මොකද්ද? රූපරාමු පෙළක් ඇඳලා ඒ රූපරාමු ටික කැමරාවකින් ක්‍රියාත්මක කරලා පෙන්නනවා. ඉතින් අපි එනවා පස්සේ ඉගෙන ගන්න ඇනිමේෂන්ස් අපිට දෙනවා පාඩමක් නේ වික්ටෝරියන් ජෙට්‍රෝ කියලා ටූල් එකක් තියෙනවා. අපි ඒ ටූල් එක පාවිච්චි කරලා පුංචි ඇනිමේෂන් හැම කෙනෙක්ම හදනවා. ඕගොල්ලෝ හැම කෙනෙක්ම ඇනිමේෂන් එක ගැන හදනවා මයිත් එක්ක. ඉතින් අපි කම්පියුටරේ පන්තිර ගෙනල්ලා ඕගොල්ලොත් එක්ක මේක හදනවා. ඉතින් එතකොට අපි පන්තියේදී නේද? අපි තව සයිඩ් එක තුන පන්ති හම්බ වෙනවනේ. ඒතර අපිට මේවා හදලා බලන්න පුළුවන් කොහොමද ක්‍රියාත්මක වෙන්නේ. ඕගොල්ලෝම හදනවා. දැන් පහුගිය පන්තිල ළමයි හදපු මගේ ළඟ ඇනිමේෂන් ගොඩාක් තියෙනවා. ලස්සනව සමහර කට හදලා තිනවා. ඉතාලම හොඳ ලස්සනව තිනවා හදලා තිනවා. ඕගොල්ලෝ පොඩ්ඩක් මේක හදලා පුරුදු වෙනවා කොහොමද අපි ඇනිමේෂන් එක හදන්නේ කියලා. You have to train it. You have to use the Victorian Jetro tool and create animation by yourself. ඉතින් තමන්ම මේක හදන්න ඕනේ. එතකොට තමයි තමන්ට තේරෙන්නේ අපිට මේක තුල මොනවද කරන්න පුළුවන් කියලා. හොඳයි. එහෙනම් අපි මේ කතා කරන ටෙක්ස්ට් ගැන කතා කරොත් මම කිව්වා ටෙක්ස්ට් කියන එක අපි ඉගෙන ගත්ත 10 පන්තියේදී word processing එකේ ටෙක්ස්ට් තමයි. වදන් සැකසීම. අපි ගන්න මොකද වදන් එක වචනත් එක්ක ගනුදෙනු කරනවා නේ. So in grade 10 we have learned about the text manipulation. අපි මේ පාටත් එක්ක පෙළත් එක්ක වැඩ කරන අපි නිසා අපි දැන් මෙතන දෙක නමවද graphic ගැන වෙනම උත්සාහ කරන්නේ. මුලද graphic කියන්නේ. ඊට පස්සේ අපි පුංචි දෙයක් කිව්වා මේ අපි කතා කරන සංඛ්‍යාංක චිත්‍රයක වැදගත් වෙන මූලික ලක්ෂණ. අපි 4ක් ගැන කතා කරේ. අපි මේවා දැන් වැඩිපුර කතා කරේ. So we have discussed this one much more. So first one is the pixel. Pixel කියලා. ඔයගොල්ලෝ දන්නවා pixel කියන්නේ මොකද්ද? පුංචි තිතක්. pixel එක කියන්නේ පුංචි තිතක්. එතකොට මේ තිතෙන් තමයි රූපය හැදෙන්නේ. ඒ නිසා රූපෙක ඉතාමත් වැදගත් මේ තිත. ඊට පස්සේ විභේදනය. විභේදනය කියන්නේ කොච්චර තිත ප්‍රමාණයක් තියෙනවද? How many dots are there? How many pixels are there? That is very very important because the quality of the image will depend on the
resolution. විභේදනය ඉතාමත් වැදගත්. මොකද රූපේ quality එක ගුණාත්මක බව විභේදනය මත රැඳෙනවා. පික්සල් එක වැදගත්. පික්සල් එක තමයි මේ රූපේ තියෙන වර්ණ ප්‍රමාණය ගැන කතා කරන්නේ. So how many colors can we use with the pixel? ඊට රූපේ ප්‍රමාණය. භෞතික ප්‍රමාණය. කොච්චර size ද පින්තූරේ. ඉතින් අපිට පින්තූර එකසට හදා ගන්න පුළුවන්. ඒකත් ඉතා වැදගත්. මොකද ප්‍රමාණයත් වැදගත් වෙනවා අපි කම්පියුටර් එකේ සේව් කරන්න ගියාම. ඉතින් අපි පොඩ්ඩක් අද ගණන් හදලා බලනවා කොහොමද මේ ගණන් හදන්නේ කියලා. then we talk about color වර්ණය. අපි කොහොමද රූපයට වර්ණ ආදේශ කරන්නේ? ඒකත් ඉතාම වැදගත්. මොකද අපි දකින රූප තියෙනවානේ කළු සුදු රූප තියෙනවා. විවිධ වර්ණ රූප තියෙනවා. විවිධ වර්ණ රූප තියෙනවා. අපි සාමාන්‍යයෙන් කතා කරද්දී කියන්නේ සත්තුන්ට වර්ණ පේන්නේ නැහැ කියලා පිළිගන්නේ සාමාන්‍යයෙන්. නමුත් මිනිස්සුන්ට විවිධාකාරයේ වර්ණ පේනවා. ඒ අතරේ තව මිනිස්සු අතර ඉන්න කොටසක් වර්ණ පැහැදිලිව තේරුම් ගන්න බැරි. the color blind people. වර්ණ අන්තයෙන් පෙන්නන මිනිස්සු. ඒකත් ගැටලුවක්. මොකද සමහර තැන්වල වර්ණ පේන්නේ නැහැ. ඊළඟට මේ වර්ණයේද අපි මේ වර්ණ කලවම් කරන විදිය. how to mix the colors. ඔයගොල්ලෝ දන්න උදාහරණයක් වශයෙන් මම හැමසම කියන දේ තමයි මේ දවස්වල අපි පාර ගැන කතා කරොත් මේ ඉස්සර පාර තිබේ කහ ඉරි. හැබැයි අද වෙනකොට මොකද වෙන්නේ? මේ කහ ඉරි ටික අයින් වෙලා එනවා මොනවද? සුදු ඉරි. so පාරේ තිබිච්ච කහ ඉරි සුදු ඉරි කරා. හේතුවක් තියෙන්න බෑ නේද? මොකද්ද හේතුව? රැයට එහෙම කතා කරද්දී රැයට ඔය කළු පාට උඩ දෙන කහ පාට හොඳින් පේන්නේ නැහැලු. ඊට වඩා හොඳින් අපිට පේනවා මොකද්ද? කළු පාට උඩ ඇඳපු සුදු පාට ඉරි. ඒ නිසා ලෝකේ හැමතැනම මේ කහ ඉරි වෙනස් කරගෙන යනවා මොනවද? සුදු. ලෝකෙම සිද්ධ වෙන එකද? ඊළඟ ඔයගොල්ලෝ දන්නවා අපි පන්ති කාමරේ ගත්තොත් නේද? ගොඩක් ලාට මේ චෝක් කුණු වලින් ලියන කට්ටිය. If you look at the classrooms who use the chalks, normally අපිට තිබෙ ඉස්සර තිබෙ black board කියලා අපි කිව්වේ. කළු ලෑලි තිබ්බේ අපිට. so කළු ලෑල්ල අපි සුදු හුණු වලින් ලිව්වා. සමහර පාට හුණුත් පාවිච්චි කරා. so early days people use the white chalks and sometimes they use the color chalks as well. But if you look at nowadays, most of people are making boards not black, they are calling as green boards. so දැන් හදන්නේ මේ සුදු පාට භූමි sorry කොළ පාට boards. ඉස්සර අපි කරේ කළු පාට board එකේ සුදු පාට chalk වලින් ලිව්වා. But today teachers are using green color boards, called the green boards. Green board with the color chalks or white chalks. ඒක අරට වඩා S දෙකට හොඳයි කියලා කියනවා. මොකද කොළ පාට S දෙකට අර කළු පාට තරම් අපහසු නැහැ කියලා තමයි කියන්නේ. ඒ නිසා ගොඩක් කට්ටිය දැන් විශේෂයෙන් පන්ති වලින් පාවිච්චි කරනවා green board. so අනිත් කට්ටිය කියලා පාවිච්චි කරන white boards නේද? අනිත් කට්ටිය පාවිච්චි කරන සුදු ලෑලි සුදු white boards ඒවා අපිනේ white board මාකරෙන් ලියනවා. ඒතර ඒක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් white board එක නේද? ඒතර white board කියන ඒ concept එක වෙනස්. ඒක ඒතර white board මාකරෙන් ලියන්නේ chalk වලින් නෙමෙයි. ඒ නිසා අපි එක එක තැන්වලදී ඉතින් ගොඩක් කට්ටිය white board පාවිච්චි කරනවා. මොකද ඒක අර අපි කියන්නේ විශේෂයෙන්ම මේ දැන් chalks කුණු පාවිච්චි කරොත් ඒකේ dust එක එහෙම තියෙනවානේ. dust වලින් ගුරුවරයාට හානි වෙනවා. මොකද dust අපේ නහයට ගිහලා ඇඟට ගිහලා ඒක සාමාන්‍යයෙන් විසයි. ඒක දිග කාලයක් chalk වලින් පාවිච්චි කරනවා කියන්නේ ඒතර ගුරුවරයාට යම් කිසි ආකාරයක ශ්වසන ආබාධ okay respiratory problems සමහරට වෙන අපේ තියෙනවා. ඒක ළමයින්ටත් අපි අගුණයි කියලා මොකද dust ළමයින්ටත් යනවනේ ඉතින් පන්ති කාමරේ නේද? විශේෂයෙන්ම බෝඩ් එක ළඟ ඉන්න ළමයින්ට chalks යනවනේ. ඒ නිසා ගොඩක් තැන්වල අද පාවිච්චි කරනවා ඒ වෙනුවට white board. so white board එකේ එතකොට අපි අර white board මාකරෙන් ලියන නිසා අර වගේ dust එක කුණු කුඩු පැටෙන්නේ නැහැ. හැබැයි ඒකෙත් යම් යම් දේවල් තියෙනවා. මොකද ඒ සමහර white board මාකර වල පාවිච්චි තීන්ත වර්ග අපි ඇඟට විසයි. දැන් මොකද්ද කරද්දී එහෙම අතේ ගන්න සමහර ඒවා විසයි. So now most of people use the non-toxic whiteboard markers. Then these are not harmful. ඒවා හානිදායක නැහැ. අනිත් toxic කියන ඒවා තියෙන ඒවා ටිකක් හානිදායක නිසා අපි පාවිච්චි කරලා ඒවා අපි මේත් එක දැනගෙන ඉන්න ඕනේ. ඒතර මේ අපි මේ කතා කරන මේක මේ අපි කතා කරන රූප අපි කියන්නේ මේකත් වැදගත්. ඒ කියන්නේ මම පුංචි ඒවා කියන්නේ මොකද මේවා දැනන් ඉන්නේ අපිට විභාගෙට ලකුණු ගන්න වැදගත් වෙනවා. බාහිර ප්‍රශ්න ගොඩක් අහන විභාගෙදී. ඒතර අපි මේ කරුණු දැනන් ඉන්නවා නම් අපිට විභාගෙ මේ කරුණු එකතු කරලා යමක් ලියාගන්න පුළුවන්කම තියෙනවා. ඊට අපි එක එක ගැන වෙනම කතා කරා නේද? අපි වෙනම කතා කරා පික්සල් එකක් කියන්නේ පුංචි තිතක්. එතකොට මේ අපි කතා කරන රූප හැදෙන මේ පුංචි තිත් වලින් it's called as a two dimensional array. ද්විමාන අරාවක් වශයෙන් දැන් එදා අපිට අහුවා ද්විමාන අරාවක් කියන්නේ මොකක්ද කියලා. අපි කියන්නේ මේ දෙපැත්තට තියෙන එක. මේ x අක්ෂයටයි y අක්ෂයටයි තියෙන. ඒතකොට මේ පැත්තට තිත් යම් ප්‍රමාණයක් තියෙනවා. මේ පැත්තට යම් ප්‍රමාණයක් තියෙනවා. තිත් හැදෙන්නේ මේ අරාවක් වශයෙන්. අරාවක් කියන්නේ දෙපැත්තට එක. මේ පැත්තටයි මේ පැත්තට. ඒක x අක්ෂයට යනවා y අක්ෂයට යනවා. ඒක ද්විමාන අරාවක්. ඉතින් අපි ඊට කියනවා ත්‍රිමාන කියලා. 3D කියලා. ඒතර අපිට තුන් පැත්තක් එන්නේ. මේක x සහ y අක්ෂයට අමතරව z කියන අක්ෂය, ගැඹුර කියන අක්ෂයත් අපිට එතනදී පාවිච්චි කරන්න වෙනවා.
අපි එතකොට අනේ අක්ෂ 3යි x එකයි y එකයි z කියන අක්ෂය. so මේක x වෙනවා මේක y වෙනවා මේක z වෙනවා. අපි මේක වැදගත් වෙනවා අපි විශේෂයෙන්ම ඇනිමේෂන් එකම හදද්දී. අපි ඉන්නේ 2D ඇනිමේෂන් ගැන. හැබැයි අපි ත්‍රිමාණ ඇනිමේෂන් කරොත් අපිට රූප ස්වභාවිකවම පේනවා. ස්වභාවික ආකාරම. මොකද අපි දකින වස්තු පරිසරයේ තියෙන වස්තු ඔක්කොම ත්‍රිමාණීයව. මිනිසෙක් ගන්නකො මාන තුනකින් පේනවනේ. නේද? මිනිසෙක් අර x y විතර අපිට නම් මොකද වෙන්නේ? පැත්තකට පේන්නේ ලෑල්ලක් වගේනේ. නේද? අර එතකොට අපිට පේන කඩදාසියක් වෙන මිනිස්සු නෑ මිනිස්සු ත්‍රිමාණයි. අපි දාන ඔබ්ජෙක්ට් ඔක්කොම ත්‍රිමාණීයව. තුන් පැත්තම තියෙනවා. ගැඹුර කියන එකත් අපිට තියෙනවා. But if you look at normally the image make as a 2D images. We are looking 2D images, but we can create 3D images as well. අපිට ත්‍රිමාණ රූප හදන්න පුළුවන්කම තියෙනවා. So අපි ඒක ගැන පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕනේ. But normally computers produce the 2D images. Okay? computer සාමාන්‍ය නිර්මාණය කරන්නේ ද්විමාන රූප. ඒවට ත්‍රිමාණත් පේනවා. අපි කතා කරා ඊට පස්සේ වැදගත්ම කාරණේ bit depth or the color depth. ඉතා වැදගත්. color depth or the bit depth. ඒක ඉතා වැදගත් මම කෝ අන්ඩර්ලයින් කරන්නේ වචන ටිකක් නේද? color depth කියන එක bit depth කියන එක. So we are measuring unit called BPP bits per pixel. මේක මයින්නවා bits per pixel වලින්. ඒතර එක බිටුවකින් අපිට කොච්චර වර්ණ ප්‍රමාණයක් දක්වන්න පුළුවන්ද? හරිද? එතකොට ඒක අපි කිව්වා වර්ණ ගැඹුර නැත්නම් බිටු ගැඹුර කියලා. වඩා හොඳ වචන වර්ණ ගැඹුර කියන එක. The most suitable word is the color depth. So how many colors you can represent? So අපි කිව්වා හැමසම පික්සල් එකට එකක් කියන්න ඕනේ color depth එක කොච්චරද? color depth එක එකක් නම් බිටු එකක් නම් බිටු යන ප්‍රකෝදනේ අපිට පේන්න පුළුවන් වර්ණ රටා දෙකයි. If the bit depth is 1 bit, so how many colors we can show is only a one color. ඇත්තම one color colors දෙකක් ඇත්ත තමයි ඉන්නේ. කියන්නේ වර්ණය ඇත වර්ණය නැත කියන අපිට සාමාන්‍යයෙන් ගත්තොත් නේද? අපිට වර්ණ රටා දෙකක් පේන්න පුළුවන්. ඒතර අපි කතා කරන මේ color depth එක bit depth එක දෙකක් වුණොත් අපිට වර්ණ රටා හතරක් ගන්න පුළුවන්. අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරා නේද? So normally we call as a black and white. අපි කියන කළු සහ සුදු කියලා. හැබැයි අපිට මේක වෙන වර්ණයට ආදේශ කරන්න පුළුවන්. මේක රතු පාටට ආදේශ කරොත් අපුව රතු සහ සුදු තියෙන්නේ කියලා. අපි දැන් කොලයක් ගැන කතා කරොත්. ඒතර කොලේදී අපි වර්ණ ගමන දෙකයි කියන එක අපි ආදේශ කරොත් බිට් එකකට, පික්සල් එකකට. ඒතර අපිට තියෙන්නේ කොලේ උඩ අපි රතු පාටින් ලියනවා. ලියුම නැත්තම් මොකද වෙන්නේ? සුදු පාටින් පේනවා. මොනිටර් එකත් තත්ත්වය වෙනස්. මොනිටර් ආලෝකයේ විහිදවන එක කරන්නේ. ආලෝකයේ විහිදෙව රතු පාට පේනවා නැත්තම් කළු පාට පේනවා. පේනවනේ? ඒතර අපි මේ එකේ වර්ණ දෙකක් තියෙන්නේ. අපි කියන්නේ සුදු සහ කළු වගේ රතු සහ කළුව රතු සහ සුදු අපිට ඕනම වර්ණ සම්බන්ධ කරන්න පුළුවන්. දැන් කවුරුර කිව්වොත් නෑ මම පාවිච්චි කරන කොළ පාට කොලයක් කියලා. ඒක කොළ පාට කොළ රතු පාට. ඒක කොළයි රතුයි සම්බන්ධ වෙන්නේ. කවුරුර කිව්වොත් නෑ මම පාවිච්චි කරන කොළයි නිලුයි කියලා. ඒතර එකක් කොළ එකක් නිල්. ඒතර මේ දෙක අතර අපි සම්බන්ධයක් හොයාගන්න පුළුවන්කම තියෙනවා. But anyway, what is final idea is it can represent two mixture of colors, two color patterns. වර්ණ රටා දෙකක්. ඒ නිසා මේ හැදෙන අපිට වර්ණ සම්පූර්ණ රටා හතරක් හැදෙනවා. So අපිට හැන්නේ අපි කළු සුදු ගත්තොත් නේද? අපිට ලීස කළු සුදු තේරුම් ගන්නනේ. කළු සුදු ගත්තොත් අපි කියන්නේ මොකද්ද? දෙකම දැම්මේ නැත්තම් සුදු පාට පේනවා. දෙකම දාපු ගමන් කළු පාට පේනවා. That's one we have to understand. නිසා මම හිතනවා අපිට මේ ටික තේරුම් ගන්න පුළුවන් වුණා කියලා ලොක් ගැටලුවක් ඇති වෙන්නේ නැහැ කියලා. So අපි ගණන් හැදුවා color depth එක. අපේ color depth එක බිටු නේ හතරක් වයි ගත්තොත් අපිට වර්ණ 16ක් ගන්න පුළුවන්. If the color depth is 4 bits, we can have 16 different colors. So if our color depth is 8 bits, you can produce 256 colors. So අපිට ඉතින් පුළුවන් වර්ණ රටා 250. අපි මේ chart එක note එකේ තියෙනවා. note එක අපි කියව ගන්න කියලා කිව්වා. අපිට කියව ගන්න පුළුවන් note එකේ log ගැටලුවක්. නේද? හොඳයි. අපි ඒ දක්වා තමයි ගිය සතියේ කතා කරේ. මම ඉතින් මතක් කරා හිටම නැති අය සහ අනිත් අය සඳහා නේද? හොඳයි මේ සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් පැහැදිලි කිරීමක් දැන ගැනීමට අවශ්‍ය කරන දෙයක් තියෙනවද? අපි ඊළඟ කොටසේ යන්න ඉස්සෙල්ලා අහන්න ඔයගොල්ලෝ මොන හරි දෙයක් තියෙනවා නම් අපි ඒ ප්‍රශ්න වලට උත්තර දීලා අපි ඉදිරියට ගමන් කරමු. So we look at how the GIMP can be used to manipulate the colors. This is a color palette. The color palette එක මම මෙතන පේනවා. මේ පේන්නේ RGB වර්ණ. දැන් මේ බලන්න. මම R දාලා නැහැ, G දාලා නැහැ, B දාලා. මට පේන්නේ කළු පාට.
මොන පේනවා මේක. මම දැන් R එක පොඩ වැඩි කරන්න මේ බලන්න. R එක වැඩි කරද්දී මොකද වෙන්නේ කියලා මම වැඩි කරන් එන්න. පේනවද R එක වැඩි කරද්දී ඔකන පේනවා මේ මෙන්න මෙතන බලන්න හොඳට. මෙතන වර්ණය වෙනස් වෙනවා. පේනවද? මේ වර්ණය වෙනස් වෙනවා. මේ R වැඩි කරද්දී මේ දැන් වර්ණය අඩු වෙනවා. අපි දැන් කොළ පාට ගැන කතා කරොත් if you adjust the green color you can see that green color is adjusting. Okay. So if I adjust the blue color you can see that blue is adjusting. So අපි වර්ණ තුනම adjust කරොත් ඔයාලට මතකයි තුනම දැම්මොත් මොකද වෙන්නේ? තුනම වගම් පේන්නේ සුදු පාට. මම තුනම අදිනවා 250 පාට. නේ? මම මේක තුනම අදිනවා 250 පාට. තන පේන්නේ දැන් මේක පේන්නේ මොනවද? සුදු පාට. පේනවනේ? මේ සුදු පාට. If you adjust all three colors, it is normally white. Full color, full them. හැම මේක වෙනස් වෙනවා print rate එක ගියාම. මම ගන්න print rate පාවිච්චි වර්ණ හතරයි. මොකද වර්ණ හතර? මොකට මතකයිනේ වර්ණ හතර. print rate පාවිච්චින්නේ CMYK කියලා පාට හතර. RGB red green blue කියන පාට තුන නේ. රතු කොළ සහ නිල් කියන පාට තුන. CMYK කියන්නේ cyan නිල් පාට මයුරනික අපි කියන්නේ. M කියන්නේ magenta දම් පාට රතු පාට දම් පාට. Y means yellow කහ පාට. ඒතර අපි මේ print ray on කරොත් මම ඔයගොල්ලන්ට පෙන්නේ මේ පාට තුන. මේ පාට හතරක් තුන. මෙතන පාට තුන. දැන් මෙතන පේන්නේ RGB 255 තුනක්. හැම මෙතනදී මොකද CMYK බිඳු හතරක්. පේනවනේ? මේ පේන්නේ සුදු පාට. මොකද CMYK දාලා නැත්තම් ඒක සුදු පාටයි. මම බලන්නේ මම මේ හතර මේ තුන මම නේ RGB මම බිඳු කරන ඔක්කොම ඒවා මම බිඳු කරොත් RGB වගන පේන්නේ අනිත් පැත්තට මොකද වෙන්නේ කියලා. හොඳට බලන්න. පේනවනේ? අපි මේ K එක 100 වුණා. දැන් මේවත් 100 වෙනවා ඇත්තටම. K එක දැම්මත් K එකක් දැම්මත් ඇතිනේ. දැන් මේවත් දැන් අපි මේක මෙහෙම තියලා මම මේ තුනක් දැක්කත් ඕකෙත් අතරම කළු තමයි වෙන්නේ අන්තිමට. පේනවද? ඒ කියන්නේ ඇත්තටම CMYK කම්බයින් වුණාම කළු පාට පේන්නේ. කළු පාටම නෙමෙයි කළු පාටක් එන්නේ. හරි. ඒතකොට ඒ නිසා K එක දානවා මම කිය ප්‍රෙස් එකේ බැලන්ස් කරන K එක දානවා. අපි සාමාන්‍ය ගෙදර තියෙන print එකක් ගන්න ඕගොල්ලෝ. ඕගොල්ලන්ගේ තියෙනවා inkjet printer එකකට බලන්න inkjet printer එකක් තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. ඒ cartridge හතරක් තියෙනවා. CMYK කියලා. සමහරට ඒක තනි cartridge වලින් තියෙන්නත් පුළුවන් වෙනම හතරක් වශයෙන් තියෙන්නත් පුළුවන්. අද ගොඩක් ඉන්නේ වෙනම තියෙන හතරක් තියෙනවා. ඒත් අපිට ඕන එකක් මාරු කරත හැකි පාස්වේ. You can see that. So CMYK so what? K is the one basically we use mostly. අපි මූලිකවම K කළුක වැඩි ප්‍රපාදයි. ඒක කළුවක වෙනම තියෙන්නේ. කළුවක් වැඩි ප්‍රපාදයි. කළු කියන්නේ. දැන් අර තුන දැම්මත් කළු පාට කියලා නිකන් දුඹුරු පාටට වගේ කළු පාට කියන්නේ තද දුඹුරු පාටක් වගේ. ඒ නිසා ඒගොල්ලෝ අර කළු පාට දෙක දාන්නේ. දැන් මේක නැතුව කළු පාට දෙක පේන්න පුළුවන්. මේක බලන්න. මේක දාත් ඒවා කළු පාට. කළු මේ තනි කර කළුනේ. තව නිසා ඔය දැන් පේනවා. මේ අපි අද කතා කරන දේ වෙනස. මොකද්ද වෙනස? මේ CMYK වර්ණ වෙනස් වෙන්නේ කොච්චර දක්වාද? සීමාව මොකද්ද? මෙතනට આવොත් බිඳුවයි මෙතනට આવොත් 100යි. පේනවද? දැන් CMYK වර්ණ අපි ප්‍රතිශතයක් වශයෙන් යන්නේ. මොකද මේවා අර කලවම් කරන වර්ණ තීන්ත කලවම් කරනවා. ඒක කලවම් කරනකොට බිඳුවයි තීන්ත පොඩ්ඩක් කරන්නේ 100යි සම්පූර්ණ කරනවා. ප්‍රතිශතයක් වශයෙන් කලවම් කරන්නේ. හැබැයි මේ තියෙන්නේ අපි RGB කියන්නේ ස්ක්‍රීන් එකේ වර්ණ. RGB are the screen colors. Screen colors are illuminating. ඒවා විහිදවනවා කලර්. ඒතර ඒවා වෙනස් වෙන්නේ බිඳුවේ සිට 255 දක්වා අගයක පරාසයක. දැන් මේ වෙනසක් තේරුම් ගන්න. So CMYK වර්ණ වෙනස් වෙන්නේ බිඳුවේ සිට 100 දක්වා ප්‍රතිශත අගයකින්. If you look at the CMYK colors, normally we are calling the printing colors. Printing colors will change from 0 to 100%. 0% to 100%. It is like a percentage. We are mixing the colors. But if you look at the RGB monitor colors, they are normally reflecting the colors. So that is normally mixing from 0 to 255. The range is from 0 to 250. It's not a percentage value. So we are illuminating colors. But CMYK colors we are mixing. So mixing can be 0%, no ink at all, 100%. Totally we have ink. Again, if you mix CMYK, if you mix all colors, what the color we are getting? If you mix all colors, we get the black color. But in RGB, when you combine all colors, what the color we are getting? We are getting the, when you mix all, white color, like the sunlight. So sunlight is made with 7 different colors, but you will see as the white color. Sunlight is a white color. You see normally. අපි කතා කරන ඉරේලිය කතා කරොත් ඉරේලිය අපි දකින්නේ සුදු පාටනේ. හැබැයි ඇත්තම ඉරේලියේ පාට හතක් තියෙනවා අපි දන්නවනේ. So මේ පාට හත එකතු සුදු පාට අපිට පේනවා. සුදු වර්ණය පේනවා. The same thing happened in the monitor.
ඒ දෙන monitor සිද්ධ වෙන්නේ. So monitor produce RGB colors. When you combine all these colors totally, you get white. මේ බලන්න මම මේක වෙනස් කරොත් 255 බවට නේ සුදු පාට වෙනවා. පේනවද? එතකොට CMY ගේ බිඳුව වෙනවා. පේනවද? මේ පැත්ත full 250 වෙනවා RGB මෙත CMY ගේ බිඳුව වෙනවා. ඉතින් ඕක අපි තේරුම් ගන්න ඕනේ. ගොඩක් දෙනෙක් මේක තේරුම් ගන්න නැහැ. ඒක වරද්ද ගන්න එපා. අපි අද ඒකද කතා කරන්න යන්නේ. තේරුණාද? දැන් පුතේ කලර් මිස් එක පොඩ්ඩක් අපිට තේරෙනවද? මම පුතේ අහලා තිබ්බ කලර් මිස් එක ගැන. මම මේක මෙතනට අපි ඒක තමයි කතා කරන්න යන්නේ. ඉතින් ඒ නිසා අපි උතන පෙන්නුවා මේ ප්‍රැක්ටිකල් එකේ පාවිච්චි ටූල් එකකින්. ඉතින් මේක වඩා හොඳින් කරනවා Photoshop වගේ ටූල් එක. හැබැයි අපේ සිලබස් එකේ GIMP නිසා අපි නැත්නම් GIMP කියලා කියනවා. GIMP එකයි පාවිච්චි කරලා මේක කරනවා. ඒක ගැටලුවක් නැහැ. ඉතින් ඔක පොඩ්ඩක් බලා ගන්න කොහොමද ඒක වෙන්නේ කියලා. හරි? ඔයගන්ට පුළුවන් මේ tool එක download කරගන්න. You can download GIMP free of charge. It is a post tool. You can download free of charge. You can install your machine. The better tool will be the Photoshop, but it's a proprietary software. You have to commercial software purchase it. ඒක අයිතිකාරයෙක් කියන මිලදී ගත වෙන නිසා අල්ලවල ගන්න ඕනේ. අපි ඒක නිසා ඒක ගැන කතා නොකර මේක ගැන පොඩ්ඩක් කතා කරමු. right. එහෙනම් අපි යන් දෙන වර්ණ ගැන. හරි? නිසා මම හිතනවා දැන් අපිට පැහැදිලි කියලා අපිට ගැටලුවක් නැහැ. හරි? right. එහෙනම් අපි ඉස්සරහට යමු. හරි? වර්ණ ගැන අපි කතා කරා. අපි ඊට පස්සේ කතා කරන්නේ මේ කැමරාවක් ගැන. ඩිජිටල් කැමරාවක්. ඒතකොට ඩිජිටල් කැමරාවක් ගැන කතා කරද්දී වැදගත් එකක් තමයි අපි කතා කරන මේ රිසොලියුෂන් එක. නැත්තම් මෙගාපික්සල් ගන්න. අපි එහෙමනේ කියන්නේ. අපි කියන්නේ මෙගාපික්සල්. මේ තමයි මෙගාපික්සල් ගන්න අපි වෙන කතාව. ඒතකොට අපි කැමරාවෙන් පින්තූරයක් ගත්තොත් එහෙන් ගන්න ලොකුම පින්තූරේ. තමයි ඒකේ පික්සල් ගන්න තියෙන්නේ කරන්නේ. ඉතින් අපි පින්තූරයක් ගත්ත අපි කියන්නේ මේ විශේෂම ඩිජිටල් කැමරාවකින් පින්තූරයක් ගද්දී ගොඩාක් දුර පින්තූරයක් වැඩක් නැහැ නේ පැහැදිලිව පේන්නේ නැහැ නේ යම් නිශ්චිත දුරක් තියෙනවා. දැන් ෆෝන් එකේ කැමරාව කොච්චර ක්වොලිටි කිව්වත් අපි දුර පින්තූරයක් ගත්තොත් අපිට ඉතාම හොඳින් රූප පේන්නේ නැහැ නේද? සමහරට 8 මෙගාපික්සල් හරි 16 මෙගාපික්සල් ඕන එකක්. නමුත් අපිට එච්චර දුරට බලන්න පුළුවන් කමක් නැහැ. ඒක එතනදී අපි කරන්නේ මොකද්ද මේ කැමරාවෙන් අපිට හදා ගන්න පුළුවන්. හරිද? රයිට්. අපි ඉස්සරහට යමු පොඩ්ඩක්. අද කොටස අපි පටන් ගන්න නේද? අපි කතා කරන එක වරන් අපි කතා කරා ඉදා නේද? මේ වර්ණ රටා අපි කතා කරන වර්ණ රටා දෙක. නෝට් එක ළඟට ගන්න නෝට් එකේ මේවා තියෙනවා ලියලා අපි සමහරව අන්ඩර්ලයින් කර ගන්නවා. Some of these you are going to underline. If you look at color models, there are basically two color models. One is called RGB color model, other one called the CMYK color model. Normally, if you look at the RGB we basically use for the computer displays or the TV. අපි මේ පාඩම අයිඩ්නස් අපි computer monitors කිව්වා, but even the TV also use the RGB color system. නිසා මම පාවිච්චි කරන්නේ පරිගණක තිරවලදී මේක විශේෂයෙන්ම TV එකක් පාවිච්චි කරනවා. So here it says use light to display color. වර්ණ දර්ශන ආලෝකය දාගන්නේ. ආලෝකය වර්ණය විහිදලා කරන්නේ. සම්ප්‍රේෂණ transmitted light. ආලෝකයේ විහිද තමයි වැඩි කරන්නේ. transmitted light. illumination දිලිසෙනවා. නේ විහිදවනවා. ඉතින් මෙතන වැදගත් දේ තමයි මෙන්න මේ කතාව. ඕගොල්ලෝ මේක අන්ඩර්ලයින් කරලා තියාගන්න. මොකද්ද? RGB mix වෙච්ච ගමන් අපිට හැදෙන්නේ මොන පාටද? අපිට හැදෙන්නේ සුදු පාට. වැදගත් කතාව. අන්ඩර්ලයින් කරලා තියාගන්න. දැන් බලන්න අපිට මේ තව වර්ණ හදන්න මොකද අපි කරන්නේ කියලා. දැන් මේකේ R සහ G කම්බයින් කරොත් RGC විතරක් දැම්මොත් අපිට හම්බ වෙන්නේ yellow කහ පාට. ඔයගොල්ලෝ අර Photoshop වල හරි GIMP එකේ හරි කරලා බලන්න පුළුවන්. නේද? අපි R සහ G කරලා අපිට yellow හම්බ වෙනවා. red සහ blue කලර් වලට අපිට magenta හම්බ වෙනවා. green මොකද විශේෂය? ඒක අර පාටද අපිට හැදෙන්නේ නේ. අර CMY කලර් වල අපි හැදෙනවා. අපිට ඒ වර්ණ හදාගත්ත හැකියි. ඊට බලන්න අපි කතා කරන මේ CMYK වලදී මොකද වෙන්නේ කියලා. CMYK වලදී දැන් CMY ඇත්තටම කළු පාට තිබ්බට කළු පාට අපි ලොකුට ගන්නෙ නැහැ. හැබැයි ගැටලුව තියෙන්නේ අපි කළු පාට හැදෙන්නේ කොහොමද කියන එකයි. ඇත්තෙන්ම මේ වර්ණ මිශ්‍ර වුණාම කළු පාට හැදෙනවා. මේක පාවිච්චි කරන මොනවයිද? මුද්‍රිත මාධ්‍යවල. The printed materials. කියන්නේ press එකේ print කරන තැන. computer printer එකේ පාවිච්චි කරන්නේ. printer එකේ තැන මොකද්ද? CMYK කියන පාට හතර.
හැබැයි ඇත්තෙන්ම CMY එකතු වෙච්ච ගමන් black K හැදෙනවා. හැබැයි එහෙම හදන්නේ නැහැ printerේ කළු වෙනම් print කරනවා. මොකද පාට තුනක් කලවම් කරලා කළු හදන එක ආර්ථිකව පාඩුයි. වෙලාව වැඩිපුර යනවා. You think that, okay? So if you look at CMY actually making the black. If you mix the CMY, it makes black. But printing black color alone is cheap and less time. කළු පාට වෙනම print කරන එක ආර්ථිකව වාසිදායකයි. වෙලාව විතරයි. නිසා CMY එකතු කරලා කළු හදන්න උත්සාහ කරන්නේ නැහැ. මේ බලන්න. අපි yellow සහ cyan එකතු කරොත් අපිට හම්බෙන්නේ green color එක. When you combine yellow and cyan, we get the green color. When you combine yellow with the magenta, you get the red color. මොකද magenta කියන්නේ තතර රතු පාට කියන අපිට දම් පාට තතර රතු පාට ඒක yellow දාන්නේ මොකද light වෙනවා අඩු මොකද වෙන්නේ ඒක රතු පාට වෙනවා. then cyan කියන්නේ අපි light color එකක්. yellow කියන්නේ කා පාට. මේක නිල් පාට නිල් කියන්නේ අපිට green color එක හදනවා. මෙන්න බලන්න cyan and magenta අපිට blue හදනවා. පේනවා. මොකද cyan කියන්නේ ලා පාටක්. magenta කියන්නේ තද පාටක්. so ලා පාට තද පාට ආපු ගමන් අර ලා පාට තද වෙනවා. ලා පාට තද වෙනවා. හරි. ඉතින් අපිට මේ කලවිලක පොඩ්ඩක් නිකන් මතක තියාගන්න මේක ගොඩක් ප්‍රශ්න අහන්නේ. හැබැයි අපිට පොඩි මතකයක් මේකේ තියෙනවා. ඒ නිසා මේකේ පාවිච්චි කරන මොකද්ද? මම තීන්ත වෙලා ගන්නවා. තීන්ත කලවම් කරන්නේ. තීන්ත. හරිද? අරකේ ආලෝකයේ විහිදෙන්නේ. ඒ නිසා මම කිව්ව එකයි අපි ප්‍රෙස් එකේ සාමාන්‍යයෙන් print කරන්නේ සුදු පාට කොළ උඩ. සුදු පාට කොළ උඩ. ඒ කියන්නේ මෙතනට ගිහලා අපි කියනවා මේ තුනම දැම්මේ නැත්තම් මේ තුනම අපිට මොකද පේන්නේ? තුනම දැම්මේ නැත්නම් අපිට පේන්නේ මොන පාටද? කළු පාට. ඒ නිසා මෙතන අපිට නෝට් එකක් ලියා ගන්න ඕගොල්ලෝ. මම ඒක ලියලා නෑ මෙතන. If you don't put ROGOB, we get the black color. If you don't put the R and G and B all, if you don't put R and G and B all colors, you get the black color. මේක ලියලා නේද? පොඩි සටහන් ලියා ගන්න. අපි R, G සහ B යන වර්ණ තුනම නොයදෙයටදී අපිට පේන්නේ මොන පාටද? අපිට පේන්නේ කළු පාට. When you don't put R, G, B all colors, all three colors, we get the black color. අපි වර්ණ තුන මොන දැම්මොත් RGB තුන මොන දැම්මොත් අපිට පේන්නේ මොන පාටද? අපිට පේන්නේ කළු පාට. ඉතාල වැදගත්. දැන් ඒක තමයි මෙතන ගෙනිච්චාම මෙතන මොකද වෙන්නේ? වර්ණ තුනම දැම්මේ නැත්නම් අපිට පාටද පේන්නේ? අතුම අතන හතරම දාන්න. හරි? තුනක් කියන අපි හතරම කියලා කියන්නේ. When you don't put CMYK all colors, we get the මොන පාටද අපිට හම්බ වෙන්නේ? white color. වැදගත් පේනව නේද දැන්? අපි CMYK වර්ණ හතර මොන දැම්මොත් අපිට හම්බ වෙන්නේ සුදු පාට. සිද්ධාන්ත කියන්නේ එහෙමයි. If you don't put all the colors, we get the white color. ඔන්න දෙක වෙනස් පේනවනේ එකට එකක් against යන්නේ. RGB එකේ නොදැම්මොත් කළු පාට වෙනවා. CMY එකේ නොදැම්මොත් සුදු පාට වෙනවා. ලස්සනයි ඒතරනේ. හේතුව ඔයගොල්ලෝ දන්නවා. මොකද අපි ප්‍රෙස් එකේ print කරන්නේ සුදු කොළ උඩ. අපිට සුදු පාට පේන්නේ. කාටද තර්ක කරදැයි සර් අපි නිල් පාට කොළේ print කරොත් මොකද වෙන්නේ කියලා. එහෙම කරන්න පුළුවන්. ඒතර නිල් පාට කොළේ උඩ පාට දැම්ම නැත්නම් මොකද වෙන්නේ? නිල් පාට නේ පේන්නේ. කොළ පාට කොළේ ග්‍රෑම් print කරන කොළ පාට කොළට පාට දැම්මම උඩ පේන්නේ කොළ පාට වෙන්නේ. ඒක obvious නේ. ඒක තේරෙනවනේ නේ. So they might not ask like that question, but the concept is that සිද්ධාන්තය එකයි. අපිට සිද්ධාන්ත මතක තියාගන්න RGB වල එකක් CMY එකේ තව එකක්. අපි පොඩ්ඩක් ඉස්සරහට යන්න නේද? මේ කතාව වැදගත්. මම ඒක කියාගෙන ආවා. මොකද්ද මේ කතාව? note එකේ තියෙනවා. If you look at RGB color combinations, we are getting the colors from 0 to 255. That's the normal range you get. Unlike කරගන්න 255. 0 is the minimum, 25 is the maximum. So මේකද අපි කියනවා වර්ණ සීමාව තියෙන මොකද්ද? බිඳුවේ සිට 255 දක්වා. So වර්ණය වෙනස් වෙනවා කියදක බිඳු 255 දක්වා. So color can be 0 or color can be 255 maximum. That's the only range we can go. අපි දැන් RGB වර්ණ තුනක් තියෙන නිසා
අපිට මොකද වෙන්නේ? වර්ණ රටා කොච්චර හදන්න පුළුවන්ද? රටා මේක හදලා රටා 256ක්, මේකෙන් 256ක්, මේකෙන් 256ක්. ඇයි? පටන් ගන්න බිඳුවෙන් ඉවරනේ 255 න්නේ. ඔක්කොම රටා 256ක් තියෙනවා. તો තුනම බිඳුව වුණොත් කළු පාට. තුනම 255 වුණොත් සුදු පාට. මේ සීමාව. ඒතර මේක වෙන්නේ මොකද්ද? අපිට වර්ණ රටා ගත්ත හැකි මෙන්න මෙච්චර ප්‍රමාණයක්. 256 into 256 into 256. So each color can produce 256 color shades. Each color. අපි රතු ගත්තොත් රතු එකට පුළුවන් බිඳුවේ 255 දක්වා වර්ණ 256ක් හදන්න පුළුවන්. Again G again can create 256 different color patterns. That is 0 from 0 to 255. So each color produce 256 colors. So if you mix these three together, you can get 256 into 256 into 256. That is normally 16.7 million colors. අපේ සාමාන්‍යයෙන් නේ දශලක්ෂ 16.7ක වර්ණ ප්‍රමාණයක් මේ RGB combine කරලා හදාගත්ත හැකියි. හැබැයි මතක තියාගන්න ප්‍රෙස් එකේ එච්චර කරන්න බෑ. ප්‍රෙස් එකේ මොකද වෙන්නේ? අපිට වර්ණ 3යි දාන්නේ. අපි දාන්නේ 100 ගානේ 3ක්. අපි 4ම ගත්තත් එන්නේ 100 ගානේ 4ක්. හරිද? તો අපිට ප්‍රෙස් එකේ එච්චර වර්ණ කලවම් කරන්න අපිට හැකියාවක් නැත්තේ නේ. But monitor can produce that. Fortunately or unfortunately, your eye can't see all these colors. වාසනාවට අවසනාවට අපිට අපේ S දෙකින් මේ ඔක්කොම වර්ණ බලා ගන්න පුළුවන් කමක් නැහැ. හරිද? ඔව් අහනවා මගෙන් K කියන්නේ මොකද්ද කියලා කලර් එක. K කියන්නේ පොතේ black color එක. K කියන්නේ black කියන වර්ණය. CMYK එකේ C කියන්නේ cyan, M කියන්නේ magenta, Y කියන්නේ yellow, K කියන්නේ black කළු පාට. හරි? K කියන්නේ black කළු පාට. හොඳයි අපි ඉස්සරහට යන තව ටිකක් නේද? අපි දැන් පුංචි ගණන් ටිකක් හදන්නයි යන්නේ මේකත් එක්ක. ඒතර මේ අපි කතා කරන CMYK එකේ මොකද වෙන්නේ? පටන් ගන්න බිඳුවෙන් මේක යනවා කී දක්වාද? 100 දක්වා. එහෙනම් වර්ණ පරාසය යන්නේ බිඳුවේ සිට 100 දක්වා. පරාසය එකයි. So 0 means no color. වර්ණ නැහැ. හැබැයි අනිත් පැත්ත කියන්නේ මේ ඩයග්‍රෑම වැදගත් ඕගන්න. මේ ඩයග්‍රෑම ගොඩක් කතා දෙනවා. මෙන්න මේ ඩයග්‍රෑම එක. ගොඩාක් වැදගත්. මේකේ මම මේ කතාව හොඳට පැහැදිලි වෙන්න පෙන්නනවා. මේ බලන්න. මේ CMYK මොඩල් එක මේ RGB මොඩල් එක. તો RGB යන්නේ කොහමද? බිඳුවේ සිට 255 දක්වා. CMYK යන්නේ කොහමද? 0% to the 100%. 0% to 100%. මේ RGB වර්ණ වෙනස් වෙන්නේ බිඳුවේ සිට 255 දක්වා පරාසයක. හැබැයි CMYK වෙනස් වෙන්නේ බිඳුවේ සිට 100 දක්වා ප්‍රතිශත අගයක. පේනවද? එතකොට මේකෙදි RGB වලදී වර්ණ තුනම තිබුණොත් සුදු පාට වෙනවා. CMYK එකේ වර්ණ තුනම හතරමම කළු පාට පේනවා. ඒක නිසා අපි කිව්වේ නේද? RGB colors වලට additive colors වර්ණ එකතු කරලා පෙන්නන්නේ. ආකලක වර්ණ, ආකලන වර්ණ, ආකලන එකතු කරනවා. CMYK subtractive ව්‍යාකලන වර්ණ අඩු කරනවා, වර්ණ අයින් කරලා පෙන්නන්නේ. ඉතින් මේක අපි කියන්නේ නිසා මොකද වෙන්නේ අපිට? මේක නිසා අපිට පුළුවන් වෙලා තියෙනවා RGB වලදී ගන්න කොච්චරක්ද? වර්ණ රටා මෙන්න මෙච්චර ප්‍රමාණයක්. 16.7. Because each color can get 256 different colors. අපි කිව්වොත් මේ වර්ණ රටාව පිටු 24ක් පාවිච්චි කරනවා කියලා එක පිටුවකට 8 ගාණ යනවා. તો මේ පිටු තුනට 8 ගාණ 3ක් යනවා. તો මේකෙන් පෙන්නනවා වර්ණ 256ක්, මේකෙන් පෙන්නනවා 256, මේකෙන් 256ක්. ඕක නෝට් එකේ පිටුවක් පස්සට කියලා බලන්න අර තුන්වෙනි පිටුවේ මැද වගුව නේද? 24 bit කියන එකේදී වර්ණ රටා නේද? 16.7 million colors we can produce.
අපිට වර්ණ රටා එච්චරක් පෙන්වන්න පුළුවන්. මොකද අපිට අවශ්‍ය කරන මූලික දේ අපි දැනගෙන ඉන්න ඕනේ. අපි දැන් පුංචි ටිකක් ඉගෙන ගන්න යන්නේ. So we are talking about little bit about this primary colors, secondary colors and tertiary colors. ප්‍රාථමික වර්ණ, ද්විතීයික වර්ණ සහ තෘතීයික වර්ණ කියලා. මොනවද ප්‍රාථමික වර්ණ කියන්නේ? වෙනත් වර්ණ එකතුවකින් සකස් කළ නොහැකි වර්ණ. primary colors. දැන් අපි කියන RGB මොල් එකේ RGB තමයි primary colors. CMYK මොල් එකේ CMYK තමයි primary colors. CMY ඇත්තටම primary colors. So what is the secondary colors? වර්ණ දෙකක් එකතු කරලා හදන වර්ණ. What are the secondary colors? Which we are making by combining two primary colors. මූලික ප්‍රාථමික වර්ණ දෙක එකතු හදනවට කියනවා secondary colors කියලා. ඉතින් අපි ගොඩක් පාවිච්චි කරන්නේ secondary colors පාවිච්චි කරනවා අපි ගොඩක් වෙලාවට. Then the tertiary colors. වර්ණ තුනක්. කියන ප්‍රාථමිකයි ද්විතීයික තියෙනවා. तो प्राथमिक කියන්නේ මුල් වර්ණයක් මූලික වර්ණයක් ද්විතීයික කියන්නේ එකතු කරපුවා. ඒතකොට මේ තුනක් නේ එතකොට. ඔය කියනවා තෘතීයික වර්ණ tertiary colors කියලා. Combination of three colors. Basically primary or secondary colors. We can combine and make the colors. මම අර ඉස්සෙල්ලා පෙන්නපු chart එක. දැන් වැදගත් කතාව තුන ඉගෙන ගන්න අපි. මොකද්ද වැදගත් කතාව? අපි පරිගණකයේ දත්ත නිරූපණය කරද්දී 10 පාදි පාවිච්චි කරන්නේ නැහැ තුලදී. Inside the computer, basically we don't use the decimal number system internally. We use the hexadecimal numbers. අපි සාමාන්‍යයෙන් පාවිච්චි hexadecimal numbers. හොඳයි. අපිට දැන් පුංචි ගාණක් හදන්න ඕනේ. දැන් මම කියන්නේ වර්ණය අපිට උපරිම 255යි තියෙන්නේ කියලා. අපි දැන් මොකද කරන්න ඕනේ? මේ 255 හරවන්න ඕනේ. 255 තියෙන ඩෙසිමල් වලින් මේක හරවන්න ඕනේ මොනවටද? hexadecimal වලට. You to convert 255 from decimal to hexadecimal. අපි මේක හරවන්න ඕනේ 255 10 පාදයෙන් 16 පාදයට. මම මිනිත්තු දෙකක් දෙන්නම් හැම කෙනෙක්ම ටට්ටක් ගාලා පරිවර්තනය කරන්න 255 10 පාදයෙන් 16 පාදයට. පරිවර්තනය කළා මට උත්තර හැම කෙනෙක්ම දාන්න. What you want to do is you want to convert 255 in decimal to hexadecimal. Convert all the people, put the answer on the chat box. හැම කෙනෙක්ම මේ අගය පරිවර්තනය කළා දාන්න chat box එකට. පුළුවන් නේ කරන්න. මම මිනිත්තු එකමාරක් මිනිත්තු දෙකක් දෙන්නම් ඔය වැඩේ කරන්න. හැමෝම දාන්න බං ටක් ගාලා 255 10 පාදයෙන් හරවන්න කීයද? 16 පාදට හරවලා උත්තරේ දාන්න මම මිනිත්තු දෙකක් විතර දෙන්නම්. Okay, now we can see how the colors are used here. Now we go a little bit forward just for the next part. Colors. So now we are talking about the monitor colors. අපි දැන් මේ කතා කරන්නේ පරිගණක තුල පාවිච්චි කරනවා. අපි කො RGB 3යි තියෙන්නේ. ඒක RGB සීමාව මොකද වෙන්නේ RGB සීමාව? සීමාව මතකද? පටන් ගන්න බිඳුවෙන් ඉවර වෙනවා 255. ඒ මොනවා කියන්නද? ඩෙසිමල් ලා කියන්නේ දශමය කියන්නේ. හැබැයි අපිට කම්පියුටරේ මේක දශම වලින් පෙන්වන්න පුළුවන් කමක් නැහැ. අපි මේක පෙන්වන්න මොනවද? ෂඩ් දශමය හෙක්සාඩෙසිමල් වලින්. ඒ නිසා හෙක්සාඩෙසිමල් වලදී අපිට අගය පටන් ගන්නවා කීයෙන්ද? බිඳු දෙකකින්. අනිවාර්යෙන් බිඳු දෙකක් ලියන්න ඕනේ. ඉවරනවා මොකෙන්ද? FF. ඉවරයි FF. එහෙනම් දාගන්න ක්‍රියාකාරකම එක පොතේ ලියන්න වෙන්නේ. දාගන්න ක්‍රියාකාරකම එක දාගන්න ක්‍රියාකාරකම එක activity number 1 නේද? ප්‍රශ්න ලියා ගන්න පුළුවන්. වර්ණ නිරූපණය සඳහා ෂඩ් දශම භාවිත කරන්නේ කෙසේද? How the decimal values are used to represent the colors. ඉතල මේක ලියා ගන්න මේ ටික නේ. මේක උඩින් දාගන්න මෙතන උඩින් දාගන්න මෙන්න මෙතන නේද? මෙතන දාගන්න දශමයගේ මෙතන ෂඩ් දශමයගේ. Decimal values here hexadecimal values. උඩින් දාගන්න heading එක. මම දැම්මේ නෑ. මේ වර්ණය නේද? මේක සීමාව. පටන් ගන්න බිඳුවෙන් ඩෙසිමල් දශමයේ බිඳුවෙන් පටන් ඉවරනවා 255. ෂඩ් දශමයෙන් පටන් ගන්නවා 00 වලින් හැමසෙ ඉලක්කම් දෙකක් පෙන්නන්න ඕනේ. හැමසෙ ඉලක්කම් දෙකක් පෙන්නන්න ඕනේ. ෂඩ් දශමයේදී හරි.
හරි නේද? එහෙනම් අපි වර්ණයට R වෙනස් වෙනවා 0.255 දක්වා decimal values 00 to FF in hexadecimal. Same thing happen for G and B because screen, the monitor can change the value from 0 to 255 in decimal, 00 to FF in hexadecimal. මේ වර්ණට වර්ණ අපි පාවිච්චි කරද්දී අපිට පුළුවන් මෙන්න මේ වගේ පෙන්වන්න සීමාව. ඒතර RGB ගමන් කරන්නේ මෙන්න මේ වගේ තුනක්. හැමසොම තුනම දාන්න ඕනේ. නේද? අපි තුනම දැම්මොත් මෙන්න අපේ රටාව තියෙනවා මේ RGB. පටන් ගන්න බිඳි වලින් 255. So that is the range we can go. It is 000 to FF. මේක මොකද්ද? ආරම්භකගේ starting number. මේක මොකද්ද? අවසානගේ ending value. එහෙනම් ලියා ගන්න මේක තව පොත් යන්නේ තුනක් දාන්නේ. මේක ආරම්භකගේ starting number. මේක අවසානගේ ending number. පටන් ගන්නවා බිඳු 6කින් ඉවර වෙනවා F ඉලක්කම් 6කින්. පළවෙනි ඉලක්කම් දෙක R වලට, ඊළඟ ඉලක්කම් දෙක G වලට, ඊළඟ ඉලක්කම් දෙක B වලට. හොඳයි අපි දැන් පොඩි නේද දෙයක් ඉගෙන ගමු මේ වර්ණ දාන විදිය ගැන නේද? ඔයාලට පුළුවන්ද මේ වගුව සම්පූර්ණ කරන්න බෑ. R හදන්න නම් මම මේක දාන අගයන් ටික පුරවන්න ඕනේ. green නම් කොහමද B නම් කොහමද මේ chart එක පුරවන්න බලන්න දැන් මම මිනිත්තු 3ක් විතර දෙන්න. Try to fill this chart. If you want to make the red color, how do we fill this 3 color combination? What is the value we put for R? What is the value we put for G? What is the value we put for B? අපිට රතු වර්ණය හදන්න අපි R වලට දාන අගය මොකද්ද? G වලට දාන අගය මොකද්ද? B වලට දාන සීමාව තියෙන මොකද්ද? 0.6 සිට F6ක් දක්වා. ඒක මෙතන දාන්න ඕන අගයන් මොනවද? මම මිනිත්තු දෙකක් දෙන්න. ඔයගොල්ලෝ මේ chart එකේ මේ වර්ණ ටිකට අදාළ මේ RGB value ටික ලියන්න. පුළුවන් ලියන්න නේද? මම මිනිත්තු දෙකක් දෙන්නම්. ලියන ටක් ගාලා බලමු කොච්චර සාර්ථකව මේක පුරවනවද කියලා. උත්තර ලියුවානේ. අය බලමු නේද උත්තර ටික. උත්තර ලියුවානේ උත්තර ටික බලමු නේද? ඉතින් මම පුංචි chart එකක් පෙන්නනවා මෙතනදී මෙන්න මේ කතාව අපි දැනගෙන ගියාම අපිට ලේසි වැඩේ. මොන මම දැන් ගත්ත පුංචි එකක් නේද? මේ තියෙන්නේ රතු පාට. හොඳට බලන්න දැන්. රතු පාට මම දැම්මා 255ක් ඩෙසිමල් වලින්. හැබැයි අපි දැන් මේක ඩෙසිමල් වලින් දාන්නේ මොකද? හෙක්සාඩෙසිමල්. බලන්න හොඳට අගයන් ටික. පේනවනේ අගයන් ටික දැන්. ඔය රතු පාට. නම් මතක තියාගන්න. නේද? රතු පාට ගන්න දැන් පේනවා. දැන් බලන්නකෝ මේ green color එක. දැන් green මොකද වෙනවද තේරෙනවා. මම බය මෙහෙම දැම්මා. එහෙනම් මම නේද? රතු බිඳුවක් දානවා green එකේ 250. මම බලන්න අගය මම ආපු විදිය. හොඳට බලන්න නේද? දැන් මේ තියෙන්නේ decimal value එක. මෙතන hexadecimal value. මෙතන decimal value ටික. මෙතන hexadecimal value ටික. ඔය green නේ නේද? දැන් බලන්නකෝ blue නේද? පේනවනේ? හැබැයි chart එක පුරන්න මොනවා අපි chart එක පුරන්නේ hexadecimal value. chart එකට වැඩක් නැහැ. decimal මොකද අපි කම්පියුටර් දාන්නේ hexadecimal පුරවන්න. එහෙනම් නේද? මේ කළු පාට. නේද? මේ කළු පාට. පේනවනේ? මේ කළු පාට. සුදු පාටත් ඕනේ නේ? මේ සුදු පාට. පේන සුදු පාට. හරි නේද? ඔන්න එහෙම දාවේ. මම සාරාංශගත කරන්නම් අර chart එක. බලන්න මෙහෙම දාවේ කියලා ඔයගොල්ලන්ට. පුළුවන් නේ පුරව ගන්න. So I think now you understood that color pattern. So next part is about how to calculate the file sizes. Okay, so we have to calculate file sizes.
I hope that we'll discuss that one next week. Okay, so we can find out how to calculate file sizes depend on the different things. නිසා අපිට ඒවත් එක්ක ගොඩක් ගන්න පුළුවන්. නිසා අපි ඒ ටික ලබන සතියේ කතා කරමු. අදට අපි ඉස්සරහ කතා කරන බලාපොරොත්තු වෙන්නේ.